වසර 76ක පාලනය විවේචනය කරන එක වැරදි කියපු හිතපු ජනාධිපති කෙනෙක් හොරකම් නොකළ නායකයෝ 4-5 දෙනෙක් නම් කළා. හරි, අපි ඒ පිරිස අතහැරලා දාමු. ඒත් ඔහුත් ඇතුළුව මෑත වසර 20 රට පාලනය කළ අය ලංකාව නැමැති නිවසේ පොල්කටු පොල්ලෙලි ශේෂපත්‍රයට වග කියන්න ඕනේ. දීර්ඝ කාලයක් තිස්සේ පොල් ගස් නොකපුවා නම් අද පොල් හිඟයක් ඉන්නේ නැහැ. සහල් මිල තීරණය කරන්න පුද්ගලික ව්‍යාපාරිකයන්ට ඉඩ නොදුන්න නම් සහ නිසි කෘෂිකර්ම ප්‍රතිපත්තියක් අනුගමනය කළා නම් අද සහල් මිල මෙච්චර ඉහළ යන්නේ නැහැ. හිටපු පාලකයෝ මහජන ධනය අවභාවිතා නොකළා නම් රට හිඟමනටපත් වෙන්නේ නැහැ. 77 ඉඳන් 2024 දක්වාම අවලස්සන දේශපාලන සංස්කෘතියක් අභ්‍යාස නොකළා නම් රටේ දේශපාලන ක්‍රමය හා ආයතන ව්‍යුහය මේ තරම් ජරාජීර්ණ වෙන්නේ නැහැ. ඒවා මතක කරලා පොල් කටුයි පොල්ලෙලි විතරක් ඉතුරු වෙච්ච රටක් බාරගත්තු මිනිහගෙන් රෑලි වෙනකොට සෞභාග්‍ය බලාපොරොත්තු වෙනවා නම් ඒක මෝඩ වැඩක් නෙවෙයි, තක්කඩිකමක්. ඉවසීමක් නැත්තේ දේශපාලකයන්ට මිසක් ජනතාවට නෙවෙයි. ජනතාවට ඕනෑවටත් වඩා ඉවසීම තිබුණා. ඉහළ ගොස් තිබෙන ජීවන වියදමේ ඉඳලා පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශන දක්වාම ජනතාව ඒ ඉවසීම ප්‍රගුණ කරන්න ඕන. හදබස වියමන විමලනාත් වීරරත්න.